සල්ලි තියෙන අයට විතරයි බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. තවමත් ගොඩක් අය හිතන් ඉන්නේ එහෙමයි. හැබැයි අද කාලේ ස්මාර්ට් විදියට හරි නොලෙජ් එකක් එක්ක වැඩ කරන කෙනෙක්ට පොඩිම පොඩි ගානකින් වුණත් ජීවිතය වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපේ ස්ටුඩන්ට් කෙනෙක් අපේ CryptoX family group එකට ෂෙයා කරගෙන තිබුණු ෆීඩ්බැක් එකක්. රුපියල් 12,000කින් මාසයක් ඇතුළත ලක්ෂ එකහමාරකට වැඩි ප්‍රොෆිට් එකක් මේ ස්ටුඩන්ට් අරගෙන තියෙනවා. ඩොලර් 40කින් ස්ටාර්ට් කරලා ඩොලර් 500 ලෙවල් එකට ඇකවුන්ට් එක ග්‍රෝ කරන එක කන්සිස්ටන්සි හරි ගයිඩන්ස් එකකින් කරෙක්ට් මයින්ඩ්සෙට් එකක් එක්ක කරන්න ඕන දෙයක්. ගොඩක් අය ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න බයයි. ලොස් වුණොත් එහෙමත් නැත්නම් මට බැරි වෙයිද, ට්‍රේඩින් අමාරුද, මේ වගේ ගොඩක් ප්‍රශ්න එක්ක එයාලා මේ ඔපචුනිටි එක මිස් කරගන්නවා. ඉතින් ඒකට තමයි eQuest අපි ඔයාලට හැමදාමත් වගේ නොලෙජ් එක වගේම life time after support system එකකුත් ඇරේන්ජ් කරලා තියෙන්නේ. මුල ඉඳලම ඉගෙනගෙන රිස්ක් මැනේජ් කරගෙන සයිකොලොජි එක හදාගෙන හරියට ට්‍රේඩ් කරන්න වගේම ජීවිතේ වෙනස් කරගන්න, තමන්ගේ ඉන්කම් එක තමන්ම බිල්ඩ් කරගන්න, ෆෝන් එකෙන්ම ඉන්කම් එකක් හදාගන්න කැමති ඔයා වෙනුවෙන් අපේ අලුත්ම ඔන්ලයින් බැච් එක බදාදා රාත්‍රී 8ට පටන් ගන්නවා. වැඩි විස්තර දැනගෙන පටන් ගන්න දැන්ම බයෝ එකේ තියෙන නම්බර් එකට අපිට මැසේජ් එකක් එවන්න.